Hi guys, කොහොමද ඉතින් ඔන්න ඔයාලට අද vlog එකක් කරන් ආවා. ඉතින් කීවෙනි vlog එකද කියලා නම් මතක නැහැ. මම හිතනවා 41 වගේ වෙන්න ඇති කියලා. ඉතින් ඔයාලා මගේ අනිත් YouTube channel එක බලනවා නම් අනිවාර්යයෙන්ම ඔයාලට මතක ඇති මම ඒ channel එකේදී කිව්වා මම අලුතින් PC එකක් build කරනවා කියලා. ඉතින් PC build එකට ඔයාලව set කරගන්න ඕන කියලා හිතුවා. ඉතින් කියන්න ඕන මේකට prices අපි අඩුම prices එක කියන්නේ අපි ලක්ෂ 3කට වගේ තමයි budget කරේ. ඉතින් ලක්ෂ 3කට වගේ budget කරනකොට අපිට quotation ගන්න උනා ලංකාවේ හැමතැනකම වගේ ගත්තා. කොළඹ නුවර වගේ තමයි අපි බැලුවේ. ඉතින් එතනදී අපිට හම්බුන හොඳම සොලියුෂන් එක තමයි MD computers කියන්නේ අඩු ගන්නට අපිට ලොකු දෙයක් කරලා දුන්නා. ඉතින් අතරම මේ MD එකට ගියපු vlog එක තමයි මේ ඔයාලට එක බෙදා ගන්න දෙන්නේ. ඉතින් මේකේ සම්පූර්ණ විස්තර ඒ කියන්නේ මේ PC එකට පාවිච්චි කරපු දේවල් මොනවද එතකොට කොච්චර මිල ගණන් තියනවද කියලා වෙනම වීඩියෝ එකක් මගේ අනිත් channel එකේ දාලා තියෙනවා. ඔයාලට ගිහිල්ලා ඒක බලන්න පුළුවන්. ඔයාලට මේ වීඩියෝ එකේ පේන මේ කාඩ් එකනුත් ගිහින් බලන්න පුළුවන්. නැත්නම් ඔයාලට පුළුවන් මේ channel එකේම පල්ලට ස්ක්‍රෝල් කළොත් තියෙන ඒ channel එකනුත් බලන්න පුළුවන්. ඔයාලට මම දාලා තියෙන වීඩියෝ එක. ඉතින් thank you කියනවා MD එකට මට මේක කරගන්න උදව් කරාට. තව එකක් ඔයාලටත් මොනවා හරි මේ දෙයක් PC එකක් build කරගන්න යන්න ඕනේ නම් යන්න MD එකට මම හරියට recommend කරනවා. බඩ කියන්නේ service එක හොඳයි. ඒ වගේම prices අතින් ඒගොල්ලෝ ගණන් අඩුවට කරලා දෙනවා. ඉතින් මේක brand new එකක් කියන්න ඕනේ. මේක සම්පූර්ණ brand new. ආඩ තන හොයා ගන්න බැරි මම තන කියන්නම්. හෝමාගම ගිහිල්ලා බස්සාම බස් එකේ බයින තැනම ඉස්සරහා තියෙන්නේ. ගන්නට පුළුවන් කිසි අවුලක් නැතුව ගන්න කලර් ලයිට් එකෙන් ඉස්සරහා තියෙන්නේ. ඉතින් මම හිතනවා ඔයාලට මේක වැදගත් දෙන්න ඇති කියලා. අපගේ අනිත් channel එකට යන්න ඒකේ තියෙනවා වීඩියෝ එක දාලා ඒකත් subscribe කරලා තියාගන්න. මේක subscribe කරලා තියාගන්න. ඉස්සරහට වැඩ ගොඩක් එන්න තියෙනවා. ස්පෙෂල් දේවල් කීපයක් තියෙනම් දවස් දෙකකින් හම්බ වෙනකම් ඔයාලට තුබ දවසක් කියනවා. මතක ඇතුව බඳන් කරනවා. සුදු මාන්දව subscribe කරලා තියාගන්න.